තුළ තිබුණ හැඟීමක් මේ සිංහල සහ දෙමළ මේ ප්‍රජාව අතර අන්‍යෝන්‍ය අවබෝධයක් නැහැ කියන එකත් මට තේරුණා. ඒක අපේ ගෙදරින්ම තේරුණානේ. මං කිව්වා අපේ අම්මා සිංහල ජාතිකවාදී කෙනෙක් කියලා. ඒකට එයා හැමතිස්සෙම දෙමළ අයට බනිනවා. නිකන් තරහා ගියාම මොනාරි ආර්ථික ප්‍රශ්න වෙන්න පුළුවන් ගෙදර දොරේ වැඩ. ඒකට බනිනවා. දෙමළු මෙහෙමයි මේවා. කියලා ඉතින් ඒ සමහරට එයා හිතනවා එයාත් මේ යම්කිසි ට්‍රැප් එකකට අහු වුණා කියලා වගේ ගුලකට අහු වුණා වගේ කියලා එයාගේ සම්බන්ධකම් ඔක්කොම නැති වුණානේ. එයාගේ සහෝදර සම්බන්ධකම්, දෙමාපිය සම්බන්ධකම්, ඥාති සම්බන්ධ මොකද ඔක්කොම මෙයාව කට් කරා. ඉතින් ඒ තරහත් ඇති. ඉතින් ඒ නිසා ඉතින් හැබැයි අර එකම දේ තියෙන්නේ අරට එයාට අර දරුවෝ ගැන තියෙන ඒ සෙනෙහස අම්මා කෙනෙක් හැටියට ඉතින් ඒ නිසා එයා මොකද එහෙම මේ දාලා යන්න එහෙම උත්සාහ කරේ නෑ. ඉතින් දිගටම කාගෙන හිටියා ඉතින්. බැන හිටියා ඉතින්. ඉතින් ඒ තුලින් මම තේරුම් ගත්තා මේ සිංහල සහ මේ දෙමළ භාෂාව කතා කරන අය අතර දැන් ඔය වෛද්‍යවරුන්ගේ මේ මැදිහත් වීම මරණ මොකක් හරි අපට පුළුවන් නම් යම් පාලමක් වෙන්න සම්බන්ධයක් වෙන්න ඒක හොඳයි කියන අදහස මා තුළ ගොඩනැගුණා ඒ කාලේ. ශිවා මේ අකුරු දෙක කියපු ගමන් සිවිල් සංවිධාන සහ මානව හිමිකම් සංවිධානවල සිටින ක්‍රියාදරයන්ට මතක් වෙන්නේ එකම එක නමක්. ඒ.එස්. සිවගුරුනාදන්. රජයේ සේවකයෙක්. විවිධ වාමාංශික දේශපාලන පක්ෂ ක්‍රියාදරයෙක්. මානව හිමිකම් ක්‍රියාදරයෙක් වූ ඔහු වර්තමානය වන විට බොහෝ දෙනෙක් දන්නේ භාෂා පරිවර්තකයෙක් විදිහට. එසියල්ලටම වඩා ඔහු සමාජය තුළ නිරන්තරයෙන්ම පාලම් තනන්නෙක්. සිවා ඇත්තටම ඉතාමත් වර්ණවත් සමාජ ජීවිතයක උරුමක්කාරයෙක්. මම ඉතින් 85 86 විතර තමයි මේ කොළඹ ආශ්‍රිත දේශපාලනයට මේ සම්බන්ධ වෙන්නේ. මම හිතන්නේ 86 විතර වෙන්න ඇති මට සිවා එහෙම ටිකක් මුණ ගැහෙන තියෙන්නේ. මේ ඒ කාලේ වෙනකොට ඉතින් ඒ අර 80 වැඩ වර්ජනය ඉවර වෙලා 83 පහු වෙලා මේ එතකොට ඔය ටිකක් ඔය මේ ටිකක් යම් විකල්ප දේශපාලන ක්‍රියාකාරී ව්‍යුහයක් සකස් වෙලා 1983 මගින් අර අපේ දේශපාලනය මෙහෙම පැල්මක් ඇති කරා. ඒක එක පැත්තක් ඔය බොහොම ජාතිකවාදී කදවුරක් හැදුවා. ඊට පස්සේ ඒකට විරුද්ධව ප්‍රතිජාතිකවාදී වෙනත් දේශපාලන මේ කදවුරක් අවකාශයක් ඇති වුණා. ඒ කවේ සිවගුරුනාදන් කියන්නේ ප්‍රධාන සමාජිකයෙක්. මොකද ඒ කවේ තිබුණු ඒ ගොනුවේ තිබුණු විශේෂ ලක්ෂණයක් තමයි ඒක මල්ටිලින්ගුවල්. ඒ කියන්නේ මේ කියන්නේ සිංහල භාෂාව කතා කරන හැටිය දෙමළ භාෂාව කතා කරන හැටිය පරිවර්තනය කියන එක ඉතා වැදගත් කාර්යභාරයක්. ඉතින් ඒ සඳහා ඒකේ මූලිකම සාධකය මේ ඒ පුද්ගලයා වුණේ සිවගුරුනාදන්. ඔහු දැඩි පුද්ගලයෙක් නෙමෙයි කෑ ගහලා එහෙම මේ තමන්ගේ මතවාදය මේ එහෙම හසුරුවන කෙනෙක් නෙමෙයි. නමුත් ඔහුගේ ස්ථිර භාවය, ඔහුගේ තිරසාර භාවය, ඔහුගේ දැඩි භාවය අපේ පෞද්ගලික සාකච්ඡාවලදී ඔහු ලස්සනට දානවා. සාමාන්‍ය සිවාගේ ක්‍රමය දැන් කාටවත් බෑ කියන්නෙත් නෑ. ඒ ඕන එකක් කරනවා. Tamanට වෙලාව තියෙනවා නම් ඕන එකක් කරනවා. ඉතින් ඒක ඒ කියන්නේ මම හිතන්නේ ඒක ඔහු ඇත්තටම මේ නිකන් සුවිශේෂ ගණේ චරිතයක්. ආයි මේ හැංකි පැංකි නෑ. මට එකක් කියලා මොනට එකක් කියලා තව එක්කෙනෙක්ට තව එකක් කියන කතන්දරයක් නෑ. වැඩේ කරනවා නම් මේක වැඩේ කරනවා නැත්තම් වැඩේ කරන්න බෑ. නමුත් ඕක කවදාවත් කිසි වැඩක් කරන්න බෑ කියනවා නම් මම අහලා නෑ. ඒක ටික වචන වලට ගේන්න බෑ මම හිතන්නේ ඔහුගේ භූමිකාව. කාවත් මම හිතන්නේ ඔහු වැඩක් නැහැ කියලා අත්හැරලා දැම්මේ නෑ. කාගේ වැරදි තිබුණත් කමක් නැහැ මෙයාව හදලා ගන්න පුළුවන් හරි මෙයාත් එක්කල කළ යුතු වැඩේ මෙයාට තියෙන ශක්තිය මේකයි අපි මේක කරමුයි කියලා මේ කරනවා කරපු පුද්ගලයෙක් හැටියට තමයි මම දැක්කේ. මට 1986 විතර දැක්ක ඒ චරිතයම තමයි දකින්නේ දැන්. උට දේශපාලන රැකවරණ හොයාගන්න ඕන නම්
ඒක ඇවිල්ලා ගියා. අතිශය මේ සරල දෙයක්. මම යාපනයට යන්නේ සිවා නැතුව. සිවා උපන්නේ බදුල්ලේ. තාත්තා දෙමළ. නම ආරුමුගම් සභාපති. අම්ම සිංහල. නම ලොකුබාල සූරියගේ බියට්‍රිස් නෝනා. සිවා ඉපදුනේ සංහින්දියාව අතින් අරගෙන. ඒත් ඒක එච්චර පහසුනේ නෑ. මගේ පවුල් පසුබිම අපේ අම්මා සිංහල බෞද්ධ ස්ත්‍රියක්, තාත්තා දෙමළ කෙනෙක්. එතකොට මුලින්ම මම ඉපදුනේ බදුල්ල රෝහලේ. ඔහුගේ වාර්ගිකනන්‍යතාවයත් හරිම වැදගත්. කියන්නේ ඔහුගේ අම්මා සිංහල, තාත්තා වතුකරේ දෙමළ. ඒ කියන්නේ ඒ ඔක්කොම ගත්තාම ඔහු දහම් පාසල්, බෞද්ධ දහම් පාසල් වලට ගිහින් ඉගෙන ගන්නවා. ඒ කියන්නේ ඔහු එහෙම නිකන් අර රාමුගත කරන්න බෑ. තාත්තට උනුනාකම තිබුණා මට හොඳට උගන්වන්න ඕනේ කියලා. විශේෂයෙන්ම දෙමළ භාෂාව උගන්වන්න ඕනේ කියලා දැඩි උනුනාවක් එයා තුළ තිබුණා. ඉතින් ඒ මත එයා කොළඹ හින්දු විද්‍යාලයට ගෙනල්ලා තමයි මාව මේ සම්බන්ධ කරන්න එයාගේ අරමුණ තිබුණේ. එකම ගැටලුවක් තිබුණේ මේ මට දෙමළ ඒ කාලේ කතා කරන්න බෑ. මොකද අපේ අම්මා සිංහල නිසා දැන් තාත්තා සතියකට වරයි සතියකට දෙපාරක් එහෙම තමයි ඉන්නේ. එයාගේ වෘත්තිය අනුව. ඉතින් අම්මා එක්ක කතා කරන්නේ සිංහලෙන්. අනිත් එක මම ටිකක් ප්‍රමාද වෙලා තමයි කතා කරන්න පටන් ගන්න තියෙන්නේ. ඊට පස්සේ මම දැන් දෙමළ උගන්වන්න නම් එයා කරේ එයාගේ මේ මිත්‍ර පවුලක් හිටියා කොල්ලුපිටියේ. ඉතින් ඒ ගෙදර සඳුදාට ගෙනල්ලා නතර කරනවා. එතකොට සිකුරාදට ඇවිල්ලා එක්කන් යනවා. එතකොට ඒ දවස් පහේ මම ඒ ගෙදරින් ඒගොල්ලෝ කතා කරන්නේ දෙමළෙන්, ඒගොල්ලන්ට සිංහල එච්චර බෑ. එහෙම කතා කරලා මම හිතන්නේ අවුරුද්දක් විතර එහෙම කරා. අවුරුද්දක් කියන්නේ ඉතින් සති 55ක් විතර. ඊට පස්සේ මට දෙමළ කතා කරන්න පුළුවන්කම ලැබුණා. ඉතින් ඊට පස්සේ තමයි ඉස්කෝලේට එයා ඔක්කොම මේ ප්ලෑන් කරලා තමයි කරේ. ওই 56න් පස්සේ විශේෂයෙන් දෙමළ ශිෂ්‍යෝ දෙමළ භාෂාව ගැන දැඩි උවමනාවක් තිබුණා. ඉතින් අපි මට මතකයි විද්‍යාව දෙමළෙන් සහ සිංහලෙන් ඉගෙන ගන්න පුළුවන් කියන ස්ථාවරය තමයි අපි හිටියේ. එතකොට ඒ ස්ථාවරයට විද්වතුන් සෑහෙන්න හිටියා. ජයසූරිය, ඩොක්ටර් අධිකාරම් ඒ පැත්තේ සිංහල පැත්තෙන් හිටියා. දෙමළ පැත්තෙනුත් ප්‍රොෆෙසර් මයිල් වාගනම් වගේ මහාචාර්යවරු තව උගතුන් හුඟක් හිටියා. ඉතින් අපි සංගරාවක් මුද්‍රණය කළා මේ අරිවොලි කියලා. අරිවොලි කියන්නේ දැනුමේ ආලෝකය කියන. ඒක දෙමළෙන් කරේ. ඉතින් ඒක හුඟක් විද්වතුන් ලිව්වා. ඒක දෙමළෙන් තමයි මුද්‍රණය කරේ. ඉතින් ඒක බෙදා හැරීම ඒ වගේ වැඩ කරන්න පටන් ගත්තා. මම හිතන්නේ මම 8 වෙනි වසරේ වගේ ඉන්න කාලෙ ඉඳලා දහම් පාසලට ගිහිල්ලා බුදුදහම ඉගෙන ගත්තා. ඒ බුද්ධ ධර්මය ගැන තමයි මම උනන්දුවක් දැක්ුවේ. දහම් පාසලේ ඉගෙන ගත්තට බුද්ධ ධර්මය ගැන පොතපත කියවනවා, කට්ටිය සාකච්ඡා කරනවා, ඒ වගේ. ඒතර බුද්ධ ධර්මය ගැන තමයි. ඒතකොට මම හිතුවේ ඒ යුගයේ බුද්ධ ධර්මය තුලින් තමයි මනුෂ්‍යයාට විමුක්තියක් ලබා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ධර්මාරාම දහම් පාසල අපේ ගෙවල් ළඟ තිබිච්ච දහම් පාසලට ගියාම පන්සලේ නායක හඳුරු කිව්වා මේ එදා රටේ තිබිච්ච තත්ත්වයට අනුව මේ නම් මොකද්ද කියලා අපවම සිවගුරු අයියෝ සිවගුරුනාදන් කියලා රෙජිස්ට්‍රේ දැම්මොත් එහෙම මේ ළමයාව කොලොප්පම් කරලා කොන්න දෙමළෙක් ඇවිල්ලා අපේ පන්තියට සිංහල ඉගෙන ගන්න කියලා දන්නේද කොළු කාලෙන්. ඊට පස්සේ මේ ළමයාත් මානසිකව වැටෙනවා. ඉතින් අනවශ්‍ය ප්‍රශ්න අපි මෙහෙම කරමු. මෙයාගේ නම ධර්මසේන කියලා ලියමු රෙජිස්ට්‍රේ කියලා එස් ධර්මසේන කියලා නම ලිව්වා. ඊට පස්සේ මට සහතික 3ක් අවුරුදු 3ක් විතර ඒ කාලේ මේ තරුණ බෞද්ධ සමිතියෙන් තමයි විභාගේ පවත්වන්නේ. විභාගේ සහතික ඇවිල්ලා ධර්මසේන කියලා ආවේ. ඉතින් මම තේරුම් ගත්තා මේකෙන් වැඩක් වෙන්නේ නැහැ කියලා. ඒකෝර මම 8 වෙනි පන්තියට විතර ඇවිල්ලා. ඊට පස්සේ මම ස්වාධීනව ඉසිපතනාරාමයට ගිහිල්ලා දැන් ඉසිපතන විද්‍යාලයේ තියෙන පාරේ තියෙන ඒ දහම් පාසලට ගිහිල්ලා මම බුද්ධ ධර්මයේ තමයි ඉගෙන ගත්තේ. ඒ කාලේ මම වාමාංශික ව්‍යාපාරයට සම්බන්ධ වුණ නිසා ෂණ්මුගදාසන්ගේ
ඒ කම්කරුවා කියලා පත්තරයක් පළ කරා සතිපතා. ඒ පත්තරේට එහෙම මේ පරිවර්තනය කරලා දෙනවා. දෙමළෙන් තියෙනවා සිංහලට, සිංහලෙන් තියෙනවා දෙමළට. ලොකු ලිපි නෙවෙයි, පොඩි පොඩි ලිපි. ඉතින් ඒ විදිහට හුරු වුණා. එක දවසක් මට මතකයි මේ තරුණ සම්මේලනයක් තිබ්බා නවනගර ශාලාවේ. ඒකෙදී උතුරු නැගෙනහිර කඳුකර හැම සිංහල දෙමළ මුස්ලිම් ඔක්කොම එනවා ඒ සම්මේලනයට. ඒකේ අර අනුගාමී භාෂා පරිවර්තනයක් තමයි කරන්නේ. කෙනෙක් කතා කරනකොට විනාඩි 5කින් පරිවර්තනය ආයෙ කතා කරනවා එහෙම. එදා ඒ පරිවර්තනය කරන කෙනා අසනීප වෙලා එයා ආවේ නැහැ. ඒතකොට වේදිකාවෙන් මූලාසනින් කිව්වා කවුරු හරි මේ සිංහල කතා දෙමළටත් දෙමළ ඒවා සිංහලටත් කරන්න පුළුවන් කවුරු හරි ඉන්නවනම් ඉදිරිපත් වෙන්න කියලා. එතකොට මම එතෙන්දී ඉදිරිපත් වුණා. ඒ ආත්ම විශ්වාසය. ඉතින් එතෙන්දී හොඳට කරා කියලා ඉතින් හැමෝම කිව්වා. ඊට පස්සේ ෂණ්මුගදාසන්ගේ භාෂා පරිවර්තකයක් වුණා ඊට පස්සේ. ෂණ් එක්ක ඉතින් ඔය පෙරදින විශ්වවිද්‍යාලයට යනවා, ආර්ය යනවා, මෙහෙ යනවා හැමතැනම දෙමළ සමාජයේ ඉන්න තැන්වල එයා සිංහලෙන් කතා කරනවා, මම දෙමළෙන් පරිවර්තනය කරනවා. ඔය සංස්කෘතික විප්ලවය, මාෝ සේතුන්, චීන විප්ලවය ඔය වගේ. ඒකෙන් යම් පුහුණුවක් පරිවර්තනීය පැත්තෙන් මම ලබා ගත්තා. ඉතින් ඒ තුලින් ඒ කොමියුනිස්ට් පක්ෂයේ තරුණ සම්මේලනයේ සමහර පක්ෂ සම්මේලන වුණත් හුඟක් ඒවා මම පරිවර්තනය කරන්නේ. වේදිකාවේ සිංහල දෙමළට භාෂණ පරිවර්තනය කරා. ඒ වගේම ලිඛිත ඒවාත් පොඩි පොඩි ඒවා කරා. ඒ විදිහට තමයි පරිවර්තන ක්ෂේත්‍රයට ප්‍රවේශ වුණේ. නමුත් ඔහු මේ ඔහු තෝරාගත්ත කාර්යය තමයි මේ පරිවර්තන කාර්යය. මම හිතන්නේ මේක ඔහු මේකෙන් මන් දන්නේ මේක ඇවිල්ලා මේක ඔහුට විශාල වශයෙන් සල්ලි හම්බ කරන්න පුළුවන් එකක් නෙවෙයි. කියන්නේ මම දන්නේ නැහැ. ඉතින් එහෙම එයා ජීවත් වෙන විදිහේ එහෙම නැහැ. ඒ කියන්නේ ඒක ඇත්තටම මම ආශ්‍රය කරපු මේ වටපිටාවේ තියෙන ඉතාම පරමාදර්ශී චරිතයක්. 71 කැරැල්ලෙන් පස්සේ අපිට කිසිම හානියක් වුණේ නැහැ. මොකද අපි ජනතා විමුක්ති පෙරමුණේ ක්‍රියාමාර්ගය එක්ක එකඟ වුණේ නැහැ අපි දිගටම. ඒකට 74 වෙනකොට හැබැයි එදා ආණ්ඩුව සිරිමාව මැතිණියගේ ආණ්ඩුව තීන්දුව කරා ඒ වගේ මේ පාර්ලිමේන්තුව ගැන විශ්වාසයක් නැතුව සටන්කාමී අදහස් ඉදිරිපත් කරන සියලුම කණ්ඩායම් අත්අඩංගුවට ගන්න ඕනේ කියලා. එතකොට කල්‍යාණන්ද තිරානගම, සුමිත් දෙව්නුවර, ධර්මසේ ඔය වගේ සෑහෙන පිරිසක් අත්අඩංගුවට ගත්තා. එතකොට පෙරදිග සුණකට සම්බන්ධ අයවත් අත්අඩංගුවට ගත්තා. එතකොට මාවත් අත්අඩංගුවට ගත්තා. මාවත් අත්අඩංගුවට ගත්තේ පරිවර්තනය කරපු නිසා. ඒ ලේඛන ඔක්කොම පරිවර්තනය කරේ මමනේ. ඒ දවස්වල පරිවර්තකයෝ විශාල පිරිසක් හිටියේ නෑ. ඉතින් සල්ලි වලටද කරේ කියලා තමයි අහන්නේ. නෑ කිව්වම සල්ලි වලට කරේ නැත්නම් මේ ව්‍යාපාරයක් කෙනෙක් කියලා අතරංගුවට අරන් අවුරුදු 2ක් මම මැගසින් බන්ධනාගාරයේ හිටියා. ඉතින් ඒ කාලය තුල ජනතා විමුක්ති පෙරමුණට සම්බන්ධ තරුණයෝ විජේවීර ඇරෙන්න අනිත් අය ඔක්කොම හිටියේ අපි හිටපු වාට්ටුවේ. ඒ කියන්නේ එකට විවෘත කරාම සෙල්ලම් කරන්න එහෙම එකට එනවා. ඒතර ඒගොල්ලන්ගෙන් ඉල්ලීමක් ආවා දෙමළ උගන්වන්න කියලා. වෙන කවුරුත් දෙමළ උගන්වන්න කෙනෙක් හිටියේ නෑ ඒගොල්ලන්ට. ඉතින් ඒගොල්ලන්ට දෙමළ ඉගෙනුවා. ඒ කියන්නේ උදේ 8ට පටන් ගත්තාම රෑ 10 වෙනකන් දෙමළ පන්ති එක පළවෙනි වසර, දෙවෙනි වසර, තුන්වෙනි වසර එහෙම ඉගෙනුවා. සමහර සාමාන්‍ය පෙළ විභාගෙත් ගත්තා කීප දෙනෙක් හරි. 1980 වැඩවර්ජනය ඇරඹේ. වැඩවර්ජනයට සහභාගී වූ රජයේ සහ පෞද්ගලික අංශයේ 40,356 දෙනෙකුට සිය රැකියා අහිමි වෙයි. රැකියා අහිමි වූ වාමාංශික පක්ෂවලට අයත් කණ්ඩායම් විසින් ලිපිකරු සේවා සංගමයේ ගොඩනැගිල්ල තුළ සිය රැකියා නැවත ලබා ගැනීමේ උද්ඝෝෂණ ව්‍යාපාර සංවිධානය කරමින් සිටියෝය. එම අරගල සඳහා විශ්වවිද්‍යාල ශිෂ්‍ය ව්‍යාපාර ආගමික සංවිධාන සහයෝගය ලබා දෙමින් සිටියේය. සිවාද එම කණ්ඩායම් අතර විය. ජුලයි වර්ජනයෙන් පස්සේ
සියලු දෙනාටම රැකියා හිමි වෙනවනේ. එතකොට සමහරු ගාක්ම අසරණ අය කරවල විකුණුවා එක එක තැන්වල ගිහිල්ලා. ඒ කියන්නේ GCSU එකේ තමයි කාමරයක් කර මුල් කාමරේ කරවල ගබඩාව. එතනින් එන අයට දෙනවා පාසල්. ඒගොල්ල මෙහි ඉන්න කෙනා රත්මලානේ ගිහිල්ලා එහෙම විකුණලා මම වැඩ වර්ජකෙක් මම මේක කරනවා. එහෙම තමයි කරේ. ඉතින් ඔය කාලේ එතකොට මාස ගණන් යනකොට සමහරුට හරිම අමාරු ආර්ථික අමාරුකම් සමහරු සියදි විනාසා ගත්තා. වෘත්තීය සමිති කාර්යාල සීල් තිබ්බා. දැන් අපේ ගවුන් ප්‍රෙස් එකේ වුණත් ඔෆිස් එක මුද්‍රණාලයාධිපති සීල් තිබ්බා. ඊට පස්සේ කාටවත් යන්න බෑ අපිට. ගිනුම් රජයෙන් තහනම් කරා. ගිනුම් ඔපරේට් කරන්න දුන්නේ නැහැ. ඒකට අපි බොහොම අසීරු තත්යකටපත් වුණා. සිවා කියන චරිතය අපේ තරුණ මේ ක්‍රියාකාරීත්වයට මා මුලින්ම ආපු කාලේ ඉඳලම හමුවුණු චරිතයක්. ඒ හමුවුණේ විශේෂයෙන්ම මේ ලංකා ගුරු සංගමය ආශ්‍රිතව 70 ගණන් වල අපි නවසම් සමාජ පක්ෂය සමග සමීපව ඇසුරු කරන කාලේ ඔය ස්ලීව් අයිලන්ඩ් එකේ තමයි අපි රස්තියාදු ගැහුවේ ඇක්ටිවිස්ලා හැටියට. එතකොට අනිවාර්යයෙන්ම යන තැනක් තමයි ලංකා ගුරු සංගමය. ඒ ලංකා ගුරු සංගමය ඊටාත්ම මේ ශ්‍රේෂ්ඨ යුගය කියලා කියන්න පුළුවන්. ඒ කාලේ තමයි අපිට සිවාව හම්බුනේ. දේශපාලන සිරකරුවන් නිදහස් කර ගැනීමේ ව්‍යාපාරය තුළ සිවා SG පොන්චේවා කාලු ෆොන්සේකා යන ඒ අයව ආශ්‍රය කරන්න හම්බුනේ. සිවාගේ ජීවිතය තීරණාත්මක ලෙස වෙනස් වන්නේ ඉන් අනතුරුවයි. ඒ ඔහුට ගුරු සංගම් සමාජකයන් වන SG පුංචිහේවා විමල් ප්‍රනාන්දු පැට්‍රික් ප්‍රනාන්දු වැනි පිරිසක් හමුවීමයි. එතකොට මම විතරක් නෙමෙයි විමල් ප්‍රනාන්දු ලංකා ගුරු සංගමේ SG පුංචිහේවා ජාතික ගුරු සංගමේ ඒතර කුමාර රූපසිංහ කෙලින්ම මේ සමිතිය වලට සම්බන්ධ වුණේ නැති වුණත් එයත් වර්ජනයට සහයෝගය දීපු කෙනෙක්. එතකොට හෙට්ටිආරච්චි කියලා හිටියා ලංගම වැඩ කරපු එයා දැන් ජීවත් වුණ අතර නෑ. ඒතර මේ අය ඉතින් තවත් සෑහෙන පිරිසක් හිටියා. ඒ QC නඩේසන් එයාව මුණ ගැහිලා අපි ඇහුවා මොකද්ද කරන්න කියලා. ඒතකොට එයා කිව්වා දැන් ඔය වර්ජන ඉල්ලීම් මරණ සාර්ථක කරන්න බෑ JR එක. ඕගොල්ලන්ට තියෙන හොඳම දේ ඕගොල්ල මානව හිමිකම් ක්ෂේත්‍රයේ වැඩ කරන්න පුරුදු වෙන්න. ඊට පස්සේ තමයි අපි ඇත්තටම මානව හිමිකම් 1948 ප්‍රකාශනයේ තිබුණාට අපි දැනගෙන හිටියේ නැහැ. මොකද අපි ඉන්නේ වෘත්ති සංක්ෂේත්‍රයේනේ. ඉතින් ඒක කියවලා SG එහෙම එක සිංහලට පරිවර්තනය කරා, මම දෙමළට පරිවර්තනය කරා. ඊට පස්සේ පොත් පිංචක් පසු කාලීනව ගැහුවා. ඒ ඔස්සේ තමයි අපි ටිකින් ටික මානව හිමිකම් ගැන උනන්දුවක් දැක්වේ, උනන්දුවක් ඇති වුණේ. ඊට පස්සේ අපි තේරුම් ගත්තා මේ සමාජයේ ඉන්න මේ පීඩිත ජනතාවට මානව හිමිකම් පිළිබඳව යම් අවබෝධයක් ලබා දෙන්න ඕනේ. අපිත් අවබෝධය ලබා ගන්න ඕනේ. ඒ අනුව අපි කටයුතු කරන්න ඕනේ කියන ඒ අරමුණ ඇතිව තමයි මේ ප්‍රජාතන්ත්‍රයේ අයිතිවාසිකම් රැකගැනීමේ ව්‍යාපාරය ආරම්භ කරේ. මේ මානව හිමිකම් ඉගෙන ගත්ත මානව හිමිකම් ගැන ප්‍රකාශන නිකුත් කරා. මානව හිමිකම් ගැන අනිත් අයට ඉගැන්නුවා. ඉතින් ඊට පසු කාලීනව ඇත්තටම මේ බහුජාතික සමාගම් වලින් ඔය ජලබදු ක්‍රමයක් ඇති කරා. ඒකට විරුද්ධව පුළුවන් විදිහට වැඩ කරා. ඊළඟට ඔය ගෝවීන්ගේ ඉඩම් විශේෂයෙන්ම මොනරාගල ඒ වගේ ප්‍රදේශවල ගෝවීන්ගේ ඉඩම් අත්පත් කරගෙන රජය බහුජාතික සමාගම් වලට දුන්නාම ගෝවීන්ට ඉඩම් නැතුව ගියා. උක්වගා යන්නේ ඒ වගේ අවස්ථාවල් වලදී උද්ඝෝෂණ ක්‍රියාමාර්ග ඒව ඔස්සේ තමයි අපි මානව හිමිකම් ගැන වැඩ කරේ. ඉන්න අනතුරුව මානව හිමිකම් ගැන මූලික අයිතිවාසිකම් උල්ලංඝනය වීම සම්බන්ධයෙන් නඩු කියන්න අපි පෙළඹුණා. ඒකම දැන් රටේ ඇතිවෙච්ච යුද්ධමය තත්ත්වයටදී සාමය ගොඩනගන්න ඕනේ කියන ඒ අරමුණ ඇතිව යුද්ධයට එරෙහිව ටිකින් ටික අපි කතා බහ කරා. සිංහල ප්‍රදේශවලට ගිහිල්ලා මේ යුද්ධයේ තියෙන අසාධාරණකම් ගැන කතා කරා. ඒ කියන්නේ මිනිස්සු තුල යම් පිවිදීමක් ඇති කරන්න උත්සාහයක් දැරුවා.
අට 89 කාලේ වෙච්ච ප්‍රචණ්ඩ ක්‍රියාවලදී අපි මේ ඒ ප්‍රචණ්ඩකාරීන්ගේ පැත්ත ගත්තේ නැහැ. ඒ ප්‍රචණ්ඩකාරීත්වය නිසා මේ බින්දිතයින් වෙච්ච විශේෂයෙන්ම වාමාංශික නැත්තම් ඒ ප්‍රචණ්ඩකාරී කණ්ඩායම් වලට එරෙහි මතවාදයක් ඉදිරිපත් කරපු ඒ වගේ අය ආරක්ෂා කරන්න ඒ වගේ කටයුතු කරා. ඒකදී විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ දැන් දේවසරණ සංවර්ධන කේන්ද්‍රය තමයි ඔය ඒ වගේ ප්‍රචණ්ඩකාරීත්වයෙන් තර්ජනයට ලක් වෙලා හිටපු සමහරු ඇත්තටම ඝාතනයට පවා ලක් වුණා. ඒ අයට ඒ අයගේ පවුල් වල අයට මේ තෝතැන්නක් නැත්නම් සරණ භූමියක් උනේ දේවසරණ. ඒකට අපිට කරන්න පුළුවන් සහයෝගය දුන්නා ඒ වැඩ කටයුතු වලට. අපි ඔය ගොඩක් කිට්ටුවෙන් වැඩ කරන්න පුළුවන් වුණා. ඔය විශේෂයෙන් ඔය 87 89 ජනතා විමුක්ති පෙරමුණේ කරලා තිබුණු කාලේ අපි ටිකක් බොහොම මේ ඒ කියන්නේ අපිට ටිකක් අපිට ආරක්ෂාව සඳහා අපේ ක්‍රියාකාරකම් එක ගුණුවක තිබුණේ. දැන් අපි මේ කාලේ තිබුණ සංවිධානයක් සමාජවාදයේ සහ ප්‍රජාතන්ත්‍රවාදයේ සඳහා ව්‍යාපාරය කියලා. ඒකේ වාමාංශික අදහස් දරන ඔය පැරණිවමට සම්බන්ධව අලුත් 71ට ඊට පස්සේම සම්බන්ධයි පිරිස් විශාල වශයෙන් ගොනු වෙලා හිටියේ. ඉතින් මමත් ඒකේ හිටියා. ශිවුරුනාදනුත් හිටියා. ඉතින් ඒ කාලේ ඉඳලම ඔහු මං හිතන්නේ කියන්නේ මම ගැවසුණු ඒ දේශපාලන කවවල මේ නිතරම හමු වෙන ඓන්ද්‍රීය සමාජිකයෙක් විදිහට ශිවා හිටියා. ඒ කාලේ ඉඳන් අපි බොහොම මිත්‍රව ගනුදෙනු කරා නිසා. පාර්ලිමේන්තුවේ දැන්වීමක් දාලා තිබුණා භාෂා දෙකම පරිවර්තනය කරන්න පුළුවන් අයට ඉදිරිපත් වෙන්න කියලා. ඉතින් ඒක ඉදිරිපත් වෙලා ඒ විභාගයෙන් සමත් වුණාට පස්සේ සහන කතා පරිවර්තක තමයි තනතුර. රිලීෆ් ඉන්ටර්ප්‍රිටර් ඒ ගියදාට රුපියල් 350ක් දුවේද කිව්වම මම හිතන්නේ. ඒ පරිවර්තන කටයුතු කරා. ඉතින් ඒකෙදි හැබැයි සභාගර්භයේ ඉන්න හැම മന്ത്രിවරයෙක්ගෙම කතා පරිවර්තනය කරන්න වෙනවා. ඒකෙදි විරුද්ධ පක්ෂය, ආණ්ඩු පක්ෂය, දෙමළ, සිංහල, මුස්ලිම් කියලා නෑ. ඒ මොහොතේ දෙමළෙන් කතා කරොත් සිංහලට කරනවා, සිංහලෙන් කතා කරොත් දෙමළට කරනවා. ඉතින් ඒගොල්ලෝ එක්ක එහෙම එච්චර සමීප සම්බන්ධතාවයක් ඇති වුණේ නැහැ. හැබැයි ප්‍රේමදාස මහත්තයා ජනාධිපති වුණාට පස්සේ එයාට අවශ්‍ය වුණා මේ සර්වපාක්ෂික සමුළුව ජනාධිපති කාර්යාලයේ තියන්න. එදාටම පාර්ලිමේන්තුවත් රැස් වෙනවා. ඒතකොට පාර්ලිමේන්තුව රැස් වෙනකොට පාර්ලිමේන්තුවේ ඉන්න කතා පරිවර්තකයන් නිදහස් කරන්න බෑ. මොකද පාර්ලිමේන්තුව එක දවසක් කරන්න පුළුවන්. ඉතින් හැමදාම ඒක කරන්න බෑ. ඒ නිසා පාර්ලිමේන්තුවේ මහලේකම් කිව්වා මෙහින් අපට මේ නිදහස් කරන්න බෑ කියලා. ඊට පස්සේ කිව්වා එහෙනම් ඔහේ ඉන්න මේ නිත්‍ය සේවය නැති සහන සේවයට එන හොඳම එක්කෙනෙක්ව නිර්දේශ කරන්න කියලා. එතකොට මගේ නම තමයි නිර්දේශ කරේ. හැබැයි ඒ වන විට පාර්ලිමේන්තුවේ ස්ථිරපත් වීමට මම සුදුසු නැහැ කියන ප්‍රශ්නේ මතුවලා තිබුණා. මොකද මේ පාර්ලිමේන්තුවේ ස්ථිර තනතුරට මම තේරිපත් වුණා. තේරිපත් වුණාට ඒගොල්ල මේ ස්ක්‍රීන් කරනවා. ඒ කියන්නේ පොලිස් වාර්තා ගත්තාම මගේ පසුබිම හොඳ නැහැ. ඉතින් හොඳ නැහැ කියන්නේ වාමාංශික අරවා මේවා ජර්මර ගොඩයිනේ. එතකොට ඒගොල්ල කැමති වුණේ නැහැ පාර්ලිමේන්තුවේ ස්ථිර තනතුරකට මාව මේවා කරන්න. ඉතින් හැබැයි ප්‍රේමදාස මහත්තයාට ඕක ගණන් ගන්නෑ ගියා. එයා කිව්වා එයාගේ කතා පරිවර්තනය කරන්න කියලා. පාර්ලිමේන්තුවෙන් ගන්න බැරි නිසා. ඉතින් එයාගේ කතා ඔය මේ ගම්මුදාව ඔය ඇඟලුම් කර්මාන්තශාලා විවෘත කරනෝනේ ලංකාවේ හැමතැනම. ඉතින් ඒ හැම එකටම යනවා. ඉතින් එයාගේ තිබිච්ච හොඳ පැත්ත තමයි එයාගේ ප්‍රචණ්ඩ පැත්තක් තිබුණේ නැහැ කියලා කියනවා නෙමෙයි. එයාගේ තිබිච්ච හොඳ පැත්ත තමයි එයා දැන් හෙට යන්න ඕන නම් එයා නෙමෙයි කතා කරන්නේ එයාගේ ලේකම් ඉවන්ස් කුරේ හරි වෙන කවුරු හරි කතා කරලා අද හවස කියනවා හෙට පාන්දර 5ට ලෑස්ති වෙන්න කියලා.
ඒකට ඇවිල්ලා එක්කන් යනවා. ඉතින් ඒ වගේ අර යම් විනයක් ඩිසිප්ලින් එකක් තිබුණා. ඊට පස්සේ චන්ද්‍රිකා මට පණිවිඩයක් කියවලා තිබුණා. මේ දෑම්පතියට මෙහෙම හිට යාපනයට යන්න වෙනවා. ඇවිල්ලා මේ උදව් කරන්න කියලා. මම එයාව එච්චර දන්නෙත් නෑ. ඒ වුණාට එහෙම පණිවිඩයක් කියවලා තිබුණා. ඉතින් මම ඊට පස්සේ එයාව හමු වුණා ගිහිල්ලා. පස්සෙන්දා උදේ වාහනේ පාන්දර 3ට ගිහලා ඉතින් ඒක ගිහිල්ලා ඒ පරිවර්තනය කරා. ඊට පස්සේ මම හදිසියෙම දකිනවා සිවා මේ මදන්නේ චන්ද්‍රිකා බණ්ඩාරනායක මැතිණියගේ පරිවර්තකයා හැටියට හිටියා. මම කිව්වා සිවා සුදුසුම තැන සුදුසුම අවස්ථාවේ එතනට ගොස් සිටීම මට ලොකු සතුටක් වුණා. මොකද එතකොට මම දන්නවා එතන පරිවර්තන කාර්යය වඩා මේ ටෙක්නිකල් නෙමෙයි ප්‍රශ්නේ තීරුම් අරගත්ත පුද්ගලයෙක් හැටියට සමහර අය ඔහු විවේචනය කරන්න ඇති. දැන් ජනාධිපති ළඟට ලං වෙලා මේ පරිවර්තන කාර්ය ජොබ් එකක් කරනවා කියලා. මම හිතන්නේ මගේ විශ්වාසය සිවා ජොබ් එකක් නෙමෙයි කරේ. ඔහුගේ හැකියාව ඔහු ඒ දේශපාලනමය සාකච්ඡාව තමයි ඔය පරිවර්තනය තුලත් අපේ සමාජයට ලබා දුන්නේ කියලා. දැන් උතුරත් එක්ක යම් යම් සම්බන්ධතාවයන් පවත්වනකොට මම පරිවර්තනය කිරීම සඳහා කැඳවනු ලැබුවා. දැන් ඉස්සර වගේ එහෙම දැන් වගේ එච්චර පහසුවෙන් පරිවර්තක හොයාගන්න බැරුව ගියා. අපි හිතමු දැන් වවුනියාවේ ડોક્ટર ඥානසුන්දර මම හිතන්නේ නම එයා ඇත්තටම හිරගෙදරදී එයාව මැරුවා. දැන් ඒගොල්ලෝ එක්ක මර්ජ් එක යම් යම් සංවාද සාකච්ඡා කරා. ඉතින් ඒ වෙයිදී මම පරිවර්තන කටයුතු කරලා තියෙනවා. ඉතින් යාපනයේත් නිතරම යනවා. සතියකට වරක් නිතරම යනවා මේ පරිවර්තන කටයුතු සඳහා. ඒ පක්ෂයේ නැත්තම් ඔය පෙරදිග සුළඟේ වැඩවලට තමයි ගියේ. මායිම් ගම්මාන කියලා જાතියක් තිබුණා. දන්නවද? දැන් අර යුද්ධයට මැදි වෙච්ච ගම්මාන. ඔය ගම්මාන පිළිබඳව ඒ ජනතාවගේ දුක් ගැනවිලි පිළිබඳ කරුණු සොයා බලන්න මර්ජ් එකෙන් කොමිසමක් පත් කරා. කොමිසමක් කියන්නේ රජයේ කොමිසමක් නෙවෙයි. කරුණු සොයා ෆැක්ට් ෆයින්ඩින් මිෂන් එක. ඒකේ මාව තමයි ලේකම් හැටියට පත් කරේ. ඉතින් ඒකේ ඉතින් සෑහෙන වැඩ උටසක් කරා. ඒකෙදිත් SD කමිෂනර් කෙනෙක් හැටියට හිටියා ડોક્ટર අර්ජුන. ඉතින් ඒ වගේ සෑහෙන කැපවීම් ඒගොල්ලෝ ජීවිතේ කරලා තියෙනවා. ඉතින් විමල්ලුත් ඒකේ කමිෂනර් සමාජික හැටියට. ඉතින් විමල්ලුත් ඉතින් සෑහෙන කැපකිරීම් කරලා තියෙනවා. ගුරු සංගමේ සංවිධායක ලේකම් හැටියට වැඩ කරලා තියෙනවා. ඔහු පරිවර්තයකට වැඩිය අපිට දෙන්නේ දේශපාලන දැනුම, දේශපාලන නායකත්වය. ඒ දේශපාලන නායකත්වයේ නැතුව අපිට උතුර සහ වතුකරය තේරුම් ගන්න බෑයි කියන එක සිංහල සමාජයෙන් එන ක්‍රියාදාරයක් හැටියට මම කියන්න ඕනේ. එතකොට ඒ කාලෙම තමයි ඔන්න වාසුදේව නානාකාරත් නව සමාජ පක්ෂයේ ප්‍රධානී හැටියට. ඉතින් එයාව පක්ෂ ඊට පස්සේ මට කතා කරනවා පක්ෂයේ නැති වුණත් ඇවිල්ලා පරිවර්තනය කරන්න කියලා. ඉතින් වාසුගේ කතා පරිවර්තනය කරා. වික්‍රම් බාහුගේ කතා පරිවර්තනය කරා. ඉතින් ඒකෙදී හැබැයි අර එච්චර සමීප සම්බන්ධතාවයක් තිබුණේ නැහැ. ඒකට හේතුව පක්ෂයේ අය නෙවෙයිනේ අපි ඒ වෙලාවට ඒ කතාව පරිවර්තනය කරනවා. හැබැයි වාසුත් එක්ක ඉතින් හොඳ සාමාන්‍යයෙන් හොඳ හිතවත්කමක් තිබුණා. ඕනෙල ෆෝන් කරලා කියනවා මම අහවල් තැන කතා කරන්න යනවා පොඩ්ඩක් ඇවිල්ලා කරන්න කියලා. ඉතින් ඒ වගේ ඒවා කරා. ඉතින් වාසු ඉතින් දේශපාලන වශයෙන් එයාගේ මතවාදය පිළිගන්න බැරි වුණා. ඉතින් අර මිනිස්සෙක් හැටියට මානව සම්බන්ධතාවයන් තියෙන චරිතයක්. ඉතින් ඒ වගේ නිමල්කා ෆෙනෑන්ඩෝ එයාව මම අඳුරන්නේ ශිෂ්‍ය ක්‍රිස්තියානි ව්‍යාපාරේ කාලේ ඉඳලා. ඒකෝට ඒ කාලේ ඉඳලම ඉතින් ඔය යාපනයට යන්න ගියාම ශිෂ්‍යෝ එක්ක සාකච්ඡා කරන්න ගියාම ඒ හැම එකටම ඉතින් යනවා. ඒ සම්බන්ධතාවය තිබුණා. ඔය ගොඩක් සංවිධාන භාණ්ඩාගාරික විදිහට තෝරගන්නේ ශිවගුරුනාද. ඒක නිසා හැමෝටම යාගේ විශ්වාසය පිළිබඳව යාගේ අර පිළිබඳව කිසිම මේ සැකයක් තිබුණේ නැහැ. සහ ඔය ගැටුම් ඇති වුණු වෙලාවල් වල ඒවා සමනය කිරීම සඳහා යම් විරෝධතාවයන් ඇති වූ ගමන විශේෂ මර්ජ් වගේ ව්‍යාපාරයක අපි විශාල ભેදයකින් කෙලවරන අවස්ථාවේදී සිවා තමයි සමත මණ්ඩලයේ ඉන්නේ.
සිවා තමයි සමතකාරකයා. දැන් වුණත් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මං සිවාගෙන් තමයි අහන්නේ සිවා අතන මොකද්ද තියෙන ප්‍රශ්නය? අපි කොහොමද එතනට මැදිහත් වෙන්න ඕනේ කියලා. ඔහුගේ අවුරුදු 10 තුළ කැලණිය විශ්වවිද්‍යාලයේ භාෂා හා භාෂණ පරිවර්තන පිළිබඳ ඩිප්ලෝමා පාඨමාලාවක් තියෙන අවුරුද්දක. ඒ පාඨමාලාවේ මම ඉගෙනීමක් කරනවා. ඉතින් මගේ අත්දැකීම නම් දැන් පන්තියේ 30 දෙනෙක් ආවොත් මේ භාෂා පරිවර්තනේ භාෂණ පරිවර්තන එකකින් 3 දෙනෙක් විතර තමයි යම් මට්ටමකට උපමට්ටමකට ගන්න පුළුවන් ඉන්නේ. දැන් ලංකාවේ දෙමව්පියෝ ගත්තොත් එහෙම දෙමව්පියෝ හුඟක් උනන්දු කරන්නේ දරුවන්ට කලින් පරම්පරාවල වගේ තමයි. ඔබ ඉංජිනේරුවෙක් වෙන්න, වෛද්‍යවරයෙක් වෙන්න, ගණකාධිකාරියෙක් වෙන්න, නීතිඥයෙක් වෙන්න භාෂා පරිවර්තකයෙක් වෙන්න කියලා කවුරුත් කියන්නේ නැහැ. මොකද ඒක අනිත් එක ආයතනයකට එක්කෙනා ඉන්නේ භාෂා පරිවර්තක. එතකොට ඒගොල්ලන්ට තියෙන මේ හයිය අයිතිවාසිකම් පිළිබඳ පැත්ත ඒවත් අඩුයි. ඉතින් අනිත් එක විශාල කාලයක් මිඩංගු කරන්න වෙනවා භාෂා පරිවර්තකයෙකුට. ඉගෙන ගන්න වෙනවා. හැමෝම ඊටාම හොඳින් ආශ්‍රය කරන්න පුළුවන් උහුට. මේ හැමෝ එක්කම ඕන කෙනෙක් එක්ක පහසුවෙන් වැඩ කරන්න පුළුවන්. කේන්ති යන්නේ නැහැ. මේ මොනම තත්වයන් යටතේ වුණත් ඊටාම ඕනම මේ දරුණු තත්වයකට ඊටාම මේ සංයමයකින් මුහුණ දෙන්න පුළුවන්. දැන් අපි මස් වලට ලුණු වැඩියෙන් දාන්නත් බෑ අඩුවෙන් දාන්නත් බෑ. ගානට තියෙන්න ඕනේ. එතකොට අපි මස් වල රහ ගැන කතා කරනවා මිස ලුණු වල රහ කියන්නේ නෑනේ. දැන් ඒ උපමාව හොඳටම ගැලපෙන පුද්ගලයා. ඒ ලුණු නැත්තම් කෑම රහ නෑනේ. ඉතින් ඔහු අපේ ජීවිතවල අපේ මුළු අරගලවල එවැනි චරිතයක් එවැනි චරිත තමයි ඇත්තටම පරමාදර්ශී හැටියට මම සලකන්නේ. ඒක නිහඬ සේවයකුත් නෙමෙයි. අපි හැමෝම දන්නවා සිවා සේවය කෙරුවයි කියලා. ඉතින් සිවා ගැන මේ වැඩි වෙලා තියෙන්නේ සිවාගේ අත්දැකීම් සිවාම ලිව්වොත් හොඳයි කියලා මම හිතනවා. අපිට අවශ්‍ය ලාංකේය පුරවැසියා මොන වගේද කියලා අහුවොත් අපිට ලේසියෙන් කියන්න පුළුවන් සිව ගුරුනාഥන් වගේ කියලා.